තාක්ෂණයට අස කරනවා අදත් මේක තුළ ඉන්නේ SLTech School channel එකත් එක්ක. ඉතින් අද අපි කතා කරන්න යන්නේ අපි අර කලින් කතා කරපු වඩිම්බුවට කොහොමද මේ පීල්ල සම්බන්ධ කරගන්නේ කියන එක ගැන. ඉතින් කලින් වීඩියෝ එකේදී අපි වඩිම්බුවක් කොහොමද ගහන්නේ කියන එක ගැන කතා කරා. මේ වීඩියෝ එකේදී අපි පීල්ල කොහොමද වඩිම්බුවට සම්බන්ධ කරගන්නේ කියන එක ගැන කතා කරනවා. ඉතින් මේ වගේ ඉස්සරහටත් දාන වීඩියෝ බලන්න අනිවාර්යෙන් channel එක subscribe කරන්න නැත්නම් subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයා යාළුවන්ට බලන්න අනිවාර්යෙන් share කරන්න. ඉතින් එහෙනම් වැඩි වෙලාවක් කතා නොකර අපි දැන් යමු අපේ වීඩියෝ එකට. ඉතින් මුලින්ම බලමු වඩිම්බුවට කොහොමද අපි මේ පීල්ල සම්බන්ධ කරගන්නේ කියන එක ගැන. ඉතින් මෙන්න මේ විදිහේ පීල්ලක් තමයි අපි වඩිම්බුව එක්ක සම්බන්ධ කරගන්නේ. ඉතින් වඩිම්බුව සම්බන්ධ කරගන්න විදිහ අපේ කලින් වීඩියෝ එක තියෙනවා. ඒක බලලා නැත්නම් අනිවාර්යෙන් ඒක බලලා එන්න. එතකොට මේක වඩාත් හොඳට ඔයාලට පැහැදිලි වෙයි. ඉතින් මෙන්න මේ විදිහට පීල්ල වඩිම්බුවට තියලා තමයි අපි මේක සම්බන්ධ කරගන්නේ. ඉතින් ඉස්සරහට අපි මේක සම්බන්ධ කරගන්න විදිහ ගැන බලනවා. එතකොට ඔයාලට මේක හොඳටම පැහැදිලි වෙයි. ඉතින් මෙන්න මේ විදිහට වඩිම්බුව එක්ක මේක හොඳට හේතු වෙන විදිහට අපි තියාගෙන ඉවර වෙලා මෙන්න මේ විදිහට ග්‍රිල් එක පාවිච්චි කරලා විදලා ඉවර වෙලා රිවට් හැන මගින් තමයි මේක දිගටම සම්බන්ධ කරගන්නේ. ඉතින් මේ විදිහට සම්බන්ධ කරගද්දී ඔයාට වතුර බස්සන්න ඕනි පැත්තට අනුව මේ පීල්ලේ හැඩයක් හිටින විදිහට මේක ලෙවල් එකක් පාවිච්චි කරලා ඒ වතුර බහින්න ඕනි පැත්තට පොඩි හැඩයක් හිටින විදිහට තමයි මේක සම්බන්ධ කරගන්න ඕනි. ඉතින් නැත්තම් ඔයාට ඕනි පැත්තට මේකේ වතුර ගලාගෙන යන විදිහට හදාගන්න බෑ. ඒක ඔයාට ඕන විදිහට ඔයා ඒ ලෙවල් එකක් පාවිච්චි කරලා ඔයාට පුළුවන් මේක පොඩි හැඩයක් හිටින විදිහට තියලා මේකේ වතුර ඔයාට ඕනි පැත්තට බහින විදිහට සකස් කරගන්න. ඉතින් මේ තියෙන්නේ අර අපි වඩිම්බුවට ගහගත්ත රිවට් ඇන ටික. ඉතින් මේ ටිකෙන් තමයි අපි මේ පීල්ල සම්බන්ධ කරගෙන තියාගෙන ඉන්නේ. ඉතින් මේ පීල්ල අර කියා වගේ ලෙවල් එක තියලා ඒ හැඩයට අල්ලගෙන ඉවර වෙලා අපි මේ රිවට් ටික ගහ ගන්නවා. ඉතින් අපි අර කියපු විදිහට සකස් කරගෙන ඉවර වෙලා රිවට් ඇන මගින් සම්බන්ධ කරපු පීල්ලක් තමයි දැන් ඔයාලා මේ දකින්නේ. ඉතින් මෙන්න මේ විදිහට සම්බන්ධ කරගත්තොත් ඔයාට මේක පහසුවෙන් කරගැනීමේ හැකියාව ලැබෙනවා. ඉතින් එතකොට ඔයාගේ ගෙදර පීල්ල ඔයාටම තනියම සකස් කරගන්න පුළුවන්. ඉතින් වඩිම්බුවට පීල්ල සම්බන්ධ කරගන්න විදිහ ගැන කතා කරා. දැන් අපිට තියෙන්නේ මේ පීලි දෙකක් කොහොමද කෙනෙක් කනෙක්ට් කරගන්නේ. ඉතින් පීලි එන්නේ අඩි 12 අඩි 6 වගේ ප්‍රමාණ වලට. ඉතින් අඩි 12ට වැඩි දිග ප්‍රමාණ වලට යනකොට අපිට මේ පීලි දෙකක් එකිනෙක කනෙක්ට් කරගන්න ඕනේ. කොහොමද මේ දෙක කනෙක්ට් කරගන්නේ කියන එක ගැන දැන් අපි කතා කරමු. ඔයා දන්නවා පීල්ල ගොඩක් දිගට එනවා. වහලේ දිගට අනුව අපි පීල්ල දාන්න ඕනේ. ඉතින් එතකොට මේ පීලි අඩි 12 වගේ ප්‍රමාණ තමයි උපරිම එන්නේ. එතකොට මේ ඉතුරු ප්‍රමාණය අපි එකිනෙක පීලි දෙකක් කනෙක්ට් කරලා සම්බන්ධ කරගන්න ඕනේ. ඉතින් ඒ සම්බන්ධ කරගන්න විදිහ දැන් ඔයාලට මේ පොඩි පීලි කෑලි දෙකක් අරගෙන අපි ඔයාලට කියලා දෙන්නම්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක එකිනෙක සම්බන්ධ කරගන්න විදිය ගැන ලොකු අයිඩියා එකක් ගන්න මෙන්න මේ විදිහට බලාගත්තාම පස්සේ ඉතින් ඊට පස්සේ ඔයාලට වහලේ උඩදී මේක සම්බන්ධ කරගන්න පුළුවන්. එක පීල්ලක් සම්බන්ධ කරලා ඒ පීල්ලට අනිත් පීල්ල සම්බන්ධ කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට එක පීල්ලකට අනිත් පීල්ල ඇතුළට බහින විදිහට සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි පීලි දෙකක් එකිනෙක කනෙක්ට් කරගන්නේ. ඔයාලට දැන් ඒක වීඩියෝ එකෙන් හොඳ අවබෝධයක් ඇතුව බලාගන්න පුළුවන්. ඉතින් මේ විදිහට සම්බන්ධ කරගත්තාම පස්සේ මේක අර අපි කලින් රිවට් ඇන මගින් සම්බන්ධ කරගත්තා වගේම මේකත් මෙන්න මේ විදිහට තියලා ඉවර වෙලා රිවට් ඇන පාවිච්චි කරලා මේක සම්බන්ධ කරගන්න පුළුවන්. මේ තහඩු දෙක එකිනෙක සම්බන්ධ කරගැනීමේ හැකියාව අපිට තියෙනවා. ඉතින් දැන් ඔයාලට පෙන්නන්නේ ග්‍රිල් එකෙන් විදලා කොහොමද මේකක් සම්බන්ධ කරගන්නේ කියන එක ගැන අයිඩියා එකක් ගන්න තමයි මේක ඔයාලට පෙන්නන්නේ. ඉතින් අපේ SLTech School Facebook page එකේ එකතු වෙලා නැත්නම් ඒකටත් like එකක් දාලා අනිවාර්යයෙන් එක එකතු වෙන්න. පාඩ description එකේ මම link එක දාලා තිනවා. එතනින් ගිහලා පුළුවන් ඔයාලට එක එකතු වෙන්න. ඉතින් ඒ වගේම මේක අනිත් අයටත් දකින්න අනිවාර්යෙන් share කරන්න. ඒ වගේම වීඩියෝ එක ගැන comment එකක් අනිවාර්යෙන් පහලින් දාන්න. ඒ වගේම ඔයාලට ඕනි වීඩියෝ එකක් තියෙනවා නම් ඒකත් පහල comment section එකේ දාන්න. ඉතින් මෙන්න මේ විදිහට රිවට් ඇනයක් දාගන්නවා අපි දැනට ඔයාලට පෙන්නන්න. මේ විදිහට රිවට් ඇන කීපයක් මේකේ දාගත්තාම පස්සේ මේ දෙක එකිනෙක හොඳට සම්බන්ධ වෙනවා. ඉතින් මේ විදිහට සම්බන්ධ කරපු පීල්ලකුත් අපි බලමු. ඉතින් දැන් ඔයාලට මේ පේන්නේ මේ විදිහට අඩි 12ට වැඩි දිග එනකොට අපි මේ සම්බන්ධ කරගත් පීලි තමයි ඔයාලට මේ දැන් වීඩියෝ එකේදී අපි පෙන්නන්නේ. ඉතින් මේ විදිහට රිවට් ඇන කීපයක් පාවිච්චි කරලා මේක සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් මේ පීලි ගත්තාම වහලේ හැඩය අනුව අපිට වහලක මුල්ලක් අංශක 90ක මුල්ලක් ආවම කොහොමද මේක සම්බන්ධ කරගන්නේ? මොකක්ද ඒකට පාවිච්චි කරන්නේ? ඉතින් ඒක ගැන දැන් අපි කතා කරමු. ඉතින් මෙන්න මේ විදිහේ
හැඩයකට ඒ කියන්නේ අංශක 90ක හැඩයකට තියෙනකොට මේ පීල්ලක් කොහොමද අපි සම්බන්ධ කරගන්නේ කියන එක ගැන තමයි දැන් අපි කතා කරන්නේ. ඉතින් මේ විදිහේ මුල්ලක් ඔයාට කඩෙන් ගන්න පුළුවන් හાર્ඩ්වෙයාර් එකෙන් හරි ඔයා මේ පීලි ගන්න තැනින්ම මේ හැඩයට අපිට මේ පීලි කෑල්ලක් ගන්න පුළුවන්. මෙන්න මේ ඔයාලට දැන් පේනවා මේ පීල්ලයි මේ බෙන්ඩ් එකකුයි කනෙක්ට් කරලා තියෙන එක. ඉතින් මේක ඔයාට හાર્ඩ්වෙයාර් එකෙන් අරන් ගත්තාන් පස්සේ අර පීලි දෙකක් අපි එකිනෙක කනෙක්ට් කරගත්තා වගේ මෙන්න මේ විදිහට මේක ඇතුළට බස්සලා රිවෙට් යන පාවිච්චි කරලා අර කලින් දෙකක් එකිනෙක කනෙක්ට් කරා වගේම සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් මේ දැන් ඔයාලට පේන්නේ ඒ විදිහට අපි සම්බන්ධ කරගත්ත මුළු. ඉතින් මේ විදිහට මේ ගේන කෑල්ල සම්බන්ධ කරගන්න එක හරිම ලේසියි. ඉතින් ඒ සම්බන්ධ කරගත්තාන් පස්සේ අර කලින් වගේම අපි සිලිකන් ගම් පාවිච්චි කරලා මේවා හොඳට මේ කාන්දු නොවන විදිහට අපි සිලිකන් දාලා මේක සම්බන්ධ කරගන්නවා. එතකොට මේ රිවෙට් යන ගහපු තැන් වගේම මේ දෙකක් එකිනෙක ජොයින්ට් වෙච්ච තැන් වලටත් අපි සිලිකන් දානවා. ඉතින් පීල සම්බන්ධ කරගත්තාම පස්සේ අපිට මේකේ තියෙනවා මේ වතුර බහින්න මේක සකස් කරන්න ඕනේ. ඉතින් මේ වතුර බහින්න සකස් කරගන්නේ කටවල් කොහොමද අපි සම්බන්ධ කරගන්නේ? නොසල් කියලා කියන ඉතින් ඒවා පාවිච්චි කරන්නේ කොහොමද? ඒවට සම්බන්ධ කරන්නේ කොහොමද කියන එක ගැන දැන් අපි කතා කරමු. ඉතින් මෙන්න මේ විදිහේ නොසල් එකක් අපි කොහොමද මේකට සම්බන්ධ කරගන්නේ? කියන්නේ අපි වතුර බහින්න අර හදන කට කොහොමද අපි පීල් එක සම්බන්ධ කරගන්නේ කියන එක ගැන තමයි අපි මේ දැන් කතා කරන්නේ. ඉතින් මේකෙදි කරන්නේ අර පීල්ලට අපි මෙන්න මේ විදිහට තියලා ඉවර වෙලා මේකත් රිවට් යන මගින් සම්බන්ධ කරගන්නවා. ඉතින් මේක පහළදී ඔයාට ඕන විදිහට ඕනේ තැනට අනුව සම්බන්ධ කරගෙන උඩට ගෙනිච්චාම ගොඩක් ලේසියි මේක. ඉතින් ඒක නිසා පොඩි කොටසක් පීල් එක පොඩි කොටසක් අරගෙන අපි ඔයාලට මේක සම්බන්ධ කරගන්න විදිහ පැහැදිලි කරන්න ඕන නිසා මෙන්න මේ විදිහට වීඩියෝ එකේදී අපි කරනවා. ඉතින් අරකේදී ඔයාලට අඩි 12 දිග පීල්ලටම ඔයාලට ඕනේ තැනින් මේක සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් මුලින්ම මේක මෙන්න මේ විදිහට ඇඳගන්න ඕනේ අපිට අර මේ නොසල් එකේ හැඩයට. ඉතින් මේක හතරැස් වගේම රවුන්ඩ් නොසලුත් තියෙනවා. ඉතින් ඒ හැඩය අනුව අපි මේ විදිහට හැඩය ඇඳ ගන්නවා. මොකද අපි මේක කපා ගන්න ඕනේ. මේ පීල්ල මෙන්න මේ ප්‍රමාණයට අපි කපා ගන්න ඕනේ. ඉතින් ඒක කපා ගන්න විදිහත් අපි වීඩියෝ එකේදීම කතා කරමු. හරි. දැන් ඔයාලට මේ පේන්නේ මේ පීල්ල කොහොමද අපි කපා ගන්න? මේ කොහොමද කපා ගන්න කියන එක ගැන තමයි දැන් අපි මේ කතා කරන්නේ. ඉතින් මේකෙදි මම මෙන්න මේ විදිහට ග්‍රිල් එකෙන් මේක මැද්ද ටිකක් විදගෙන ඉවර වෙලා තහඩු කපන කතුරක් පාවිච්චි කරලා තමයි මේක මම කපා ගැනීම කරන්නේ. ඉතින් දැන් ඔයාලට වීඩියෝ එකේ පේනවා කොහොමද මේක කපා ගන්න කියන එක ගැන. අපේ මේ පීලි ගැන වගේම සිවිලින් ගැන වීඩියෝ තියෙනවා. ඒ වගේම ඉස්සරහට මේ වගේ වීඩියෝ ගොඩක් දානවා. ඉතින් channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න කියලා මතක් කරනවා. ඒ වගේම ඔයාලට ඕනේ වීඩියෝ තියෙනවා නම් පහලින් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න කියලාත් මතක් කරනවා. හරි. ඉතින් මේ විදිහට කපාගත් එකට අපි මෙන්න මේ විදිහට මේක තියලා ඉවර වෙලා රිවෙට් යන පාවිච්චි කරලා තමයි අපි මේක සම්බන්ධ කරගන්නේ. ඉතින් ග්‍රිල් එකෙන් විදලා ඉවර වෙලා රිවෙට් යන මගින් අපි මේක පීල් එක සම්බන්ධ කරගන්නවා. ඉතින් වීඩියෝ එකේ තියෙන විදිහට කරොත් එහෙම ඔයාලට මේ කියන වැඩේ කරගන්න එක ලේසියි. ඉතින් ඒක නිසා ඒ විදිහටම කරන්න බලන්න. එතකොට ඔයාලට මේක ලේසියෙන් හා පහසුවෙන් කර ගැනීම හැකියාව ලැබෙනවා. ඉතින් ඔයාලගේ මේ වීඩියෝ අතර A level ටෙක්නොලොජි කරන අයගේ වීඩියෝ කොටසක් ගේනවා. මොකද ඒ කට්ටියගේ විභාගේ ළඟ නිසා තමයි ඒ කට්ටියගේ වීඩියෝ කිහිපයක් ඉක්මනින් අපි දැම්මේ. ඉතින් ඒ අතර ඔයාලගේ වීඩියෝ ටික අනිවාර්යෙන්ම ගේනවා. ඒක නිසා දිගටම එකතු වෙලා ඉන්න කියලා මතක් කරනවා. ඉතින් මේ විදිහට මේක වටේට මෙන්න මේ විදිහට රිවෙට් යන කිහිපයක් ගහ ගන්නවා. ඊට පස්සේ මේකෙත් වටේට අපි අර සිලිකන් ගම් එක පාවිච්චි කරනවා. නැත්නම් මේකෙන් වතුර එළියට ලීක් වෙන්න බලන නිසා මේකට සිලිකන් ගම් එක අපි පාවිච්චි කරනවා. දැන් අපි රිවෙට් යන දෙකක් ගහගත්තා. ඉතින් මේ වගේ අනිත් තැන් වලටත් අපි රිවෙට් යන ගහ ගන්න ඕනේ. ඉතින් මේ පෙන්නන්නේ දැන් ඒ විදිහට අපි සම්බන්ධ කරගත්ත නොසල් කිහිපයක්. ඉතින් මේ නොසල් වඩිම්බුවට පීල සම්බන්ධ කරන්න කලින් මේවා ඕනි වෙන තැන් වලට අනුව මේක ඔයා පහලින් සකස් කරගෙන ඉවර වෙලා මේ පීල වඩිම්බුවට සම්බන්ධ කරගත්තොත් ඔයාට ඒක ගොඩක් ලේසි වෙනවා. ඉතින් මේ විදිහට සම්බන්ධ කරගත්තාම පස්සේ අපිට තියෙනවා මේ බ්‍රැකට් වලින් මේක කනෙක්ට් කරගන්න. මොකද මේක ඈතට යනකොට නැමෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා අපි බ්‍රැකට් මගින් කනෙක්ට් කරගන්නවා. ඉතින් ඒක කොහොමද කරන්නේ කියන එක ගැන දැන් අපි කතා කරමු. ඉතින් මේ තහඩුව නැමෙන්න බලන නිසා වතුර පාර එනකොට ඒ වගේ බර වැඩි වුණාම මේක නැමෙන්න බලන නිසා මෙන්න මේ විදිහේ බ්‍රැකට් එකක් පාවිච්චි කරලා අපි මේක වඩිම්බුවත් එක්ක කනෙක්ට් කරගන්නවා. එතකොට මේක නැමෙන්න බලන්නේ නැහැ. මේක හොඳට සම්බන්ධ වෙලා තියෙන බ්‍රැකට් එකෙන් ඇදෙන්නේ නැති නිසා
වතුරාවත් මොනාවත් මේක නැමෙන්ඩ බලන්න මේක ශක්තිමත්ව මෙන්න මේ විදියට පිහිටලා තියෙනවා. ඉතින් මේ විදියට බ්‍රැකට් එක ඔයාලට සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් අවසාන වශයෙන් අපිට කතා කරන්න තියෙන්නේ මේ කෙලවර end cap එකක් කොහොමද අපි සම්බන්ධ කරගන්නේ. ඉතින් ඒක ගැන දැන් අපි බලමු. ඉතින් මේ කෙලවර අපි අනිවාර්යයෙන්ම වහනවා. මොකද නැත්නම් එතනිනුත් එළියට වතුර යනවා. එහෙම නැතත් ඒක වැවුවාන් පස්සේ පොඩි ලස්සනකුත් එන්න නිසා අපි මෙන්න මේ විදිහට end cap එකක් පාවිච්චි කරලා මේක අනිවාර්යෙන් අපි වහනවා. ඉතින් දැන් වීඩියෝ එකේදී පේනවා මේක කොහොමද පීල් එකට සම්බන්ධ කරගන්නේ මේ end cap එක කියන එක ගැන. මෙන්න මේ විදිහට පීල් එක තියාගත්තාන් පස්සේ මේක හොඳට සම්බන්ධ වෙනවා. ඉතින් ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ අර අපි කලින් කරා වගේම රිවට් යන පාවිච්චි කරලා තමයි අපි මේකත් මේ පීල් එක සම්බන්ධ කරගන්නේ. ඉතින් දැන් මේක මේ විදිහට පෙන්නනවා. ඊට පස්සේ මේක හොඳට සම්බන්ධ කරගත්තාන් පස්සේ මේකෙත් අර හිඩැස් තියෙන නිසා ඒ හිඩැස් වලට අපි සිලිකන් ගම් දාගන්නවා. එතකොට මේකෙන් වතුර කාන්දුවීමක් සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසාම අපි මේ end cap එකට විතරක් නෙමෙයි අපි අර කලින් කතා කරා වගේම joint වලට ඒ වගේම අපි rivet ගහන තැන් වලට ඉතින් මේ තැන් වලටත් අනිවාර්යයෙන්ම අපි සිලිකන් ගම් එක දාගන්න ඕනේ. ඉතින් ඒ විදිහට සම්බන්ධ කරගත්ත end cap තමයි දැන් ඔයාලට මේ වීඩියෝ එකෙන් පෙන්නන්නේ. ඉතින් මේ විදිහට පුළුවන් ඔයාලට මේක පීල් එක සම්බන්ධ කරගන්න. ඉතින් මේ වීඩියෝ එකේදී අපි කතා කරා වඩිම්බුවට කොහොමද පීල් එක කනෙක්ට් කරගන්නේ කියන එක. ඉතින් ඒ වගේම කොහොමද මේ පීල්ලට අනිත් දේවල් සවි කරගන්නේ. ඉතින් මේ කියන දේවල් ගැන අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරා. ඉතින් ඉස්සරහටත් මේ වගේ කියන වීඩියෝ බලන්න අනිවාර්යෙන් channel එක subscribe කරන්න නැත්නම් subscribe කරලා තියාගන්න. ඒ වගේම මේක ඔයා යාළුවන්ට බලන්න අනිවාර්යෙන් share කරන්න. ඉතින් ඒ වගේම තමයි අපේ SL Tech School Facebook page එකේ එකතු වෙලා නැත්නම් අනිවාර්යෙන් ඒක එක්ක එකතු වෙන්න කියලාත් මතක් කරනවා. ඔයාලා Facebook එකට ගිහිල්ලා SL Tech School කියලා search කරලත් පුළුවන්. එහෙම නැත්නම් part description එකේ මම link එක දාලා තියෙනවා. එතනින් ගිහිල්ලා පුළුවන් ඔයාලට ඒක එක්ක එකතු වෙන්න. ඉතින් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු බලාපොරොත්තු වෙන අදට අපි සමු ගන්නවා සුබ දවසක්.